හායි කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න අද මම හදන්න යන්නේ කේක් එකක් නන් නෙවෙයි මාරි බිස්කට් පුඩින් එකක්. චොක්ලට් මාරි බිස්කට් පුඩින් එකක්. එහෙමත් නැත්නම් මාරි බිස්කට් පුඩින් එකක් හදනවා චොක්ලට් ෆ්ලේවර් එකට. දැන් මම අරන් තිනවා උතන ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පයක්. ඒකට මම Nescafe instant coffee තේ හැන්දක් දාලා ඒක කලවම් කරගන්නවා. මම ඒ කිරි එක රත් කරලවත් මොකුත් නැහැ ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගමන් තමයි ඔය තියෙන්නේ. එතකොට අපිට මේකට ඕන වෙනවා කුකින් චොක්ලට්. එතකොට තව ඕන වෙනවා බටර් සහ අයිසින් සීනි. මේකට මම වැනිලා කිසිම දෙයක් දාන්නේ නැහැ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ওই කිරි එකට නැත්තම් අපි දැන් හදාගන්න යන අයිසින් එකට වැනිලා බින්දු කීපයක් දාගන්න පුළුවන්. මේ මුකුත් නොදාත් මේක රසයි. මොකද මේකට අපි කුකින් චොක්ලට් දාන නිසා. ඉතින් දැන් මම බටර් අරන් තියෙනවා. මම ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. මේ තියෙන ට්‍රේ එක මම අඟල් 6 කේක් ටින් එකක් අරන් තියෙන්නේ. මම ඒකට බටර් ගාලා ක්ලින් රැප් එකක් දාලා තියෙන්නේ. මොකද මම මේ පුඩින් එක අනිත් පැත්ත හරවන්න බලාගෙන ඉන්න හින්දා. ඉතින් ඔයගොල්ලෝ දැක්ක බටර් එක ඇත්තටම රූම් ටෙම්පරේචර් ගානට ඇවිල්ලා තියෙන දේ ඒක අර කේක් හදනවා වගේ කූල් පිටින් වෙන්න ඕනේ නැහැ. මොකද අයිසින් එක දිය වෙනවා කියලා ප්‍රශ්න වෙන්නේ නැහැ. අපි ඔක හදලා ෆ්‍රිජ් එකට තමයි දාන්නේ. අපි මේ පුඩින් එක බේක් කරන්නේවත් කිසිම දෙයක් කරන්නේ කිසිම කරදරයක් නැහැ. හරිම ලේසියෙන් ගෙදරට කවුරු එනවා කිව්වම හදන්න පුළුවන්. ඉතින් මම දැන් දාන්න ඉන්න අයිසින් සීනි වලින් භාගයක් දාලා කලවම් කරගත්තා. සාමාන්‍යයෙන් අපි කේක් වලට වගේ නෙමෙයි මෙතෙන්දී එකට 2 අනුපාතයවත් පාවිච්චි කරන්නේ නැහැ අයිසින් එකට. අයිසින් එක ගොඩක් පැන් රස වුණොත් අමාරු නිසා. දැන් මේ බටර් එකට මම බටර් ග්‍රෑම් මෙතන බටර් ග්‍රෑම් 120ක් විතර තියෙනවා. 120ට මම සීනි අයිසින් සීනි ඒ වෙලාවේ දැන් මම කොටසක් අයිසින් සීනි දාලා බීට් කරාට පස්සේ මේ මම කුකින් චොක්ලට් ඩාර්ක් කුකින් චොක්ලට් ග්‍රෑම් 30ක් මෙල්ට් කරලා තියාගත්තා. මොකද ඒක රස්නේ පිටින් දාන්න බැරි හින්දා ඩබල් බොයිල් ක්‍රමයට මෙල්ට් කරලා තියාගත්තා. දැන් ඒක දාලත් ඊට පස්සේ බීට් කරගෙන ඊට පස්සේ ඉතිරි අයිසින් සීනි ටික දානවා. මම බටර් ග්‍රෑම් 120ට මුලින්ම දැම්මේ අයිසින් සීනි ග්‍රෑම් 120ක්. ඊට පස්සේ ආය ග්‍රෑම් 60ක් විතර දැම්මා. 50ක් 60ක් විතර. මම දැන් අර බෝල් එකට අර හදාගත්තු ෆ්‍රෙෂ් මිල්ක් එකයි කෝපි එකයින් ওই හදාගත්තු මිශ්‍රණයෙන් මේසෙ හැඳි දෙකක් දාලත් හොඳට කලවම් කරලා තියාගන්නවා. මොකද අර ඒකේ තියෙන චොක්ලට් ටික ගන්නත් ඕනේ. ඒ ෆ්ලේවර් එක අයිසින් එකට ආවමත් රසයි. ඉතින් නැත්තත් ප්‍රශ්නයක් නැහැ. නමුත් අර නැත්තම් ගොඩාක් පැන් රස වෙනවා අයිසින් එක. තව දෙයක් අපිට කරන්න පුළුවන් මේ අයිසින් එකටත් අපිට මගේ කේක් වීඩියෝස් බලන අය දන්නවා. දෙහි දාන්න පුළුවන්. දෙහි තේ හැන්දක් විතර දාන්න පුළුවන් දෙහි ජූස් එක. මෙතෙන්දි මම පාවිච්චි කරේ නැහැ. මොකද මගේ දෙහි ඉවර වෙලා තිබ්බ නිසා. නැත්තම් මම අනිවාර්යයෙන් මෙතනටදී දෙහි පාවිච්චි කරනවා. ඉතිරි අයිසින් සීනි ටිකක් දාලා ටික වෙලාවක් බීට් කරා. අර කේක් වලට වගේ මම ලොකු වෙලාවක් ඇත්තටම බීට් කරේ නැහැ. මොකද අයිසින් බටර් එකත් රූම් ටෙම්පරේචර් එකේ තිබ්බේ. ඉතින් මේකට මම යූස් කරලා තියෙන්නේ මෙඩෝලි. ඉතින් මේකට බටර් යූස් කරනවා නම් තවත් රසයි. බටර් යූස් කරනවා නම් මේකට ඇත්තටම බටර් ග්‍රෑම් 120ට CD ග්‍රෑම් 120ක් ගත්තාම ඇති. ඔය තියෙන්නේ තවත් කුකින් චොක්ලට් ග්‍රෑම් 50ක්. ඒකට මම අර කිරි එකෙන්ම මේසෙ හැඳි දෙකක් විතර දාගෙන ඩබල් බොයිල් ක්‍රමයට දිය කරගන්නවා. ඒක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මොකටද කියලා. මම මේක නිකන් චොක්ලට් ග්ලේස් එකක් වගේ ගනාෂ් එකක් වගේ හදාගන්නේ. හේතුව මම මේ පුඩින් එක මාරි බිස්කට් පුඩින් එක ඩෙකොරේට් කරන්න හිතාගෙන ඉන්නේ ඒ විදියට. ඉතින් දැන් මගේ අයිසින් එකත් ලෑස්ති. පේනවනේ පදම අර කේක් වලට වගේ ගොඩක් ගන්නට නෑ. ඊට වඩා දියයි. ඉතින් දියාරු වුණා කියලා බය වෙන්න එපා. මොකද මේක අපි ෆ්‍රිජ් එකේ දාලා තමයි සෙට් කරගන්නේ. ඉතින් කොහොමත් බිස්කට් පුඩින් එක රස කූල් පිටින් කන්න. ඉතින් ඔකට ඕනනම් අපිට තවත් අර කිරි මිශ්‍රණය මේ සෙන්දක් විතර දාගන්නත් තිබ්බ හැම ප්‍රශ්නයක් නෑ ඇත්තටම. දැන් මගේ ගනාෂ් එක නැත්තම් චොක්ලට් ග්ලේස් එක රෙඩි. ඒක තමයි මම මුලින්ම ට්‍රේ එකට දාගන්නේ. මම ඔය ක්ලින් රැප් එක දාන්න කලින් බටර් ගාගත්තු හේතුව තමයි නැත්නම් අවසානයේදී ක්ලින් රැප් එක ඉරෙනවනේ. ඔයගොල්ලෝ දන්නවනේ ගලවන්න ලේසි අමාරු වෙනවා. ඒකට තමයි බටර් ගාලා තියෙන්නේ. එතකොට ගලවන්න ලේසි. දැන්
මම මේ කරන්නේ මේ ගනාශ එක ගාලා හොඳට ස්මූත් කරගෙන ඒක උඩට තමයි මම පුඩින් එක දාගන්නේ. අපිට පුඩින් එක දාලා ඉවර වෙලා, ඒ කියන්නේ පුඩින් එක හදලා සෙට් වෙලා ඔක්කොම වුණාට පස්සේ පැය දෙක තුනක් ෆ්‍රිජ් එකකිනුත් තියලා එළියට ගත්තට පස්සේ උඩින් ඕනනම් චොක්ලට් ගනාෂ් එකෙන් ඩෙකොරේට් කරගන්න පුළුවන්. ඒ වැඩේ මට ටිකක් කරදරයි. මොකද මං ආයෙත් එතකොට ඒ වෙලාවේ ගනාෂ් එක හදන්න එපා. ඒක නිසා තමයි මම මේ විදියට කළේ. දැන් ඔයගොල්ලෝ ওই ගනාෂ් එක ටිකක් දියාරුවට සාමාන්‍ය විදිහට හදනවා වගේ හැදුවොත් අනිවාර්යෙන් ওই ට්‍රේ එකේ මුලින්ම ගනාෂ් එක දාලා ෆ්‍රිජ් එකේ තියන්න සෙට් වෙන්න පොඩ්ඩක්. සෙට් වුණාට පස්සේ අර අපිට පුඩින් මිශ්‍රණය දාගන්න පුළුවන්. දැන් මගේ ගනාෂ් එක මම දියාරුවට හැදුවේ නෑ. මම අර අතන කිරි මේස හැඳ දෙකයිනේ දැම්මේ. ඉතින් දැනටමත් ගනාෂ් එක සෙට් වෙලා වගේ. ඉතින් ඒක නිසා ඒක ප්‍රශ්නයක් වුණේ නැහැ. ඊට පස්සේ මගේ ට්‍රේ එක සයිස් 6යි 6. ඉතින් ඒකට හරියටම එක ලේ එකකට මාරි බිස්කට් 9යි යන්නේ. දැන් අපි කරන්නේ අයිසින් ලේ එකෙන් ලේ එකක් අයිසින් වලින් එක ලේ එකක් මුලින්ම ට්‍රේ එකට දාගන්නවා. ඊට පස්සේ ඒක හොඳට ස්මූත් කරගන්න. දැන් මේ අයිසින් දාන එක අපිට පයිපින් බෑග් එකක් පාවිච්චි කරලා දාගන්න පුළුවන් ගොඩක්ම ලේසියෙන්. මට ඉතින් ආයේ පයිපින් බෑග් නාස්ති කරන්න හිතුන්නේ නැහැ මේ වැඩේට. ඉතින් ඒක නිසා මම මේ විදිහටම කළා. ඊට පස්සේ බිස්කට් 6ක් මම මුලින්ම එහෙම අවශ්‍ය නැහැ. ඒක ඔයගොල්ලෝ බිස්කට් එක පොඟවලා ගන්න. ගොඩාක් කැඩෙනකම් පොඟවන්න එපා. බිස්කට් ටික අර ෆ්‍රෙෂ් මිල්ක් ඇන්ඩ් කොෆි මික්ස් එකේ මික්ස් දාලා පොඟවලා ගන්නවා. නිකන් දාපු ගමන් ගන්නවා, තීතේන්න එපා. ඊට පස්සේ ආය අයිසින් ලේ එකක් දානවා තුනියට. ඊට පස්සේ ආය බිස්කට් මම බිස්කට් ලේයර්ස් 4ක් දැම්මා. මේකට අපි බේක් කරන්න කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. මේක ඊට පස්සේ අපි හොඳට වහලා ෆොයිල් පේපර් එකකිනුත් වහලා සීල් වෙන්න ෆ්‍රිජ් එකේ පැය දෙක තුනක් තියලා ගත්තාම ඇති. මම පැයක් දෙකක් වගේ තිබ්බේ. ඉතින් ඒ තිබ්බමත් සෙට් වෙලා තිබුණා. නමුත් ඕවර්නයිට් හරි තව පැය 3-4ක් වැඩියෙන් තව පැයක් වැඩියෙන් තිබ්බනම් පැය 3ක් උඩරිමෙම තිබ්බනම් හොඳටම සෙට් වෙනවා. මේ දැන් ඉතිරි අයිසින් ලේ එකක් දාගන්නවා. ඒ අයිසින් ගොඩක් ටිකක් මදි වුණා මට අයිසින්. ඔයගොල්ලෝ ග්‍රෑම් 150ක් විතර බට අරන් කරා නම් ගොඩක් හොඳයි. දැන් ඒ වුණාට මම අන්තිමටත් බිස්කට් ලේ එකක් දානවා. මොකද මේක මම අනිත් පැත්ත හරවනවා ඉවර වුණාට පස්සේ. දැන් මම ඕක ක්ලීන් රැප් එකකින් ඔය ක්ලීන් රැප් එකකින්ම ওই විදිහට ඔතලා ආයෙ ෆොයිල් පේපර් එකකින් ඔතලා වහලා ෆ්‍රිජ් එකේ තියෙනවා. ඔය තියෙන්නේ දැන් ඒ පුඩින් එක මම පී එකකින් පොඩ්ඩක් බෝල් කරගන්නවා. මේක අපි යූස් කරන බෝල් එක අනුව තමයි මේ බුරුල් කරන්න ඕනේද කියලා එන්නේ. කියන්නේ දැන් මේක ෆිනිෂ් ටින් එකක් නෙමෙයිනේ මේක ට්‍රේ කේක් ටින් එකක්නේ. ඒක නිසා මට PM පොඩ්ඩක් පේනවනේ ලස්සන. දැන් අපි ගනාෂ් එක අන්තිමට දැම්ම නම් ওই අවස්ථාවේ ගනාෂ් එක උඩින් හලා ගන්න ඕනේ. ඒක උඩින් අපිට බිස්කට් කෑලි ටිකක් නැත්නම් කජු කෑලි ටිකක් දාලා ඩෙකොරේට් කරගන්නත් පුළුවන්. ඉතින් ওই විදියට තමයි මම දැන් පේනවනේ ඔය යටින් මාරි බිස්කට් එළියට ආවේ සෙට් වෙලා මදි හින්දා. පෙනුමෙන් එක හොඳ රසට සෙට් වෙලා තිබුණා. හොඳ රසටක් තිබුණා. නමුත් තව පැයක් විතර තියලා ගත්තම ඔක හොඳටම ගල්නවා. අනිත් එක අන්තිම ලේ එකට අපිට අයිසින් චුට්ටක් මදි වුණානේ. මේ පේනවනේ. ඉතින් ඇත්තටම ගොඩක්ම රසවත්ව තිබුණා. ඉතින් මේ වගේ දෙයක් හරි ඉක්මනට හදා ගන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ගිහිල්ලා එන්නම්. ෂලෝම්.